සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔන්න අදත් ලස්සන පැකේජ් එකක් අරන් ආවා. පැකේජ් එකක් නැතත් තනි මව් ශාක විදිහට හරි ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවාද තියෙන්නේ කියලා. බලාගෙන යන් එහෙනම් මොනවාද කියලා. මෙන්න මේ ඉන්නවා ඉස්සෙල්ලාම ලිවියම් රෙඩ් එකක්. මං ඉස්සෙල්ලා ඔයාලට ඉස්සෙල්ලාම කතා කරනකොට පෙන්නුවේ ලිවියම් රෙඩ් එකක් වුණාට ලිවියම් මෙරුන් එකක් වගේ තමයි එයා හැදිලා තියෙන්නේ. මෙන්න මෙයා ලිවියම් රෙඩ්. එයාගේ ලස්සනම ලස්සන ටොප් කට් සීසන් එකක් තියෙනවා. මේවා හොඳට සීසන් වෙලා තියෙන්නේ. බය වෙන්න දෙයක් නෑ. හොඳට මුල් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මෙයා ඉන්නවා. රුපියල් 1000න් ගන්න පුළුවන්. ඒ වගේම මාටිස් ඉන්නවා. මේ බලන්නකො මෙයාගේ මේ කෙමියේ පාටම තමයි මලෙත් එන්නේ. ලස්සන තැඹිලි පාටක්. දැන් මෙයා චුට්ටක් බයි කලර් වෙලා හැදීගෙන එන හින්දා මේ පාට. ඉතින් මෙන්න මේ මාටිස් එකත් ඔයාලට රුපියල් 1000න් ගන්න පුළුවන්. ඊළඟට ඉන්නවා ලිලි ලස්සනම ලස්සන කොළ ගොඩායි මලුත් එක්ක ලිලි ප්ලාන්ට් එකක්. මෙන්න මෙයාව නම් උස්සලම පෙන්වන්න ඕනි. මේ බලන්නකො හරීම ලස්සන ලිලි ප්ලාන්ට් එකක්. මෙයාව 1200න් ගන්න පුළුවන්. ඒත් එක්කම ඉන්නවා වැනිලා බබෙක්. වැනිලා යෙලෝ කියන්නේ ඇන්තූරියම් වැරයිටිස් වල කහ බබානේ, කහ කිරිල්ලිනේ නේ. මේ බලන්නකො එයාගේ ලස්සන. ඉතින් මෙන්න මේ විදිහේ මල් දෙකයි එක්ක ලස්සන කොළ ගොඩක් එක්ක අලුත් දැල්ලක් එක්ක හොඳට සීසන් වුණු කිරිමුල් තියෙන මේ බලන්න කිරිමුල් ටික ඔයාලට පේනව නේද මම මෙහෙම පෙන්නද්දි? මේ තියෙන්නේ මෙන්න මේ විදිහේ ලස්සන කිරිමුල් එක්ක ඔයාලට මෙයාව ගන්න පුළුවන් රුපියල් 900න්. ඉතින් මං හිතන්නේ හරිම වාසි කියලා. එයත් එක්ක මෙන්න මෙයා ඉන්නවා ලස්සනම ලස්සන ෆ්ලෑෂ් බබෙක්. මෙයාව දෙනවා 1200න්. හරිම ලස්සනයි මේ බලන්න එයාගේ මුල් ටික. මුල් හැවිල්ලා තියෙන. එයා ටොප් කට් සීසන් එකක් වුණාට හොඳට සීසන් වෙලා තියෙන. ඊළඟට මෙතන තියෙනවා ග්‍රීන් ෆ්ලෑෂ් එක. එයාගේ නම් මල තමයි මේ පර වෙලා තියෙන්නේ. මට පෙන්වන්න විදිහක් නෑ. ෆොටෝ එකක් තිබුණොත් මං ඔයාලට දාන්නම් එයාගේ. මෙයත් ටොප් කට් සීසන් එකක්. හොඳට සීසන් වෙලා තියෙන්නේ. ඉතින් බය වෙන්න දෙයක් නෑ, හදාගන්න පුළුවන්. එයාවත් දෙනවා 1200න්. එතකොට ග්‍රීන් ෆ්ලෑෂ් එක 1200යි. මෙන්න මේ ෆ්ලෑෂ් බබා හරිම ලස්සනයි. මල ලොකුයි, කෙමිය මාරම ලස්සනයි, 1200යි. ලිලි ප්ලාන්ට් එක 1200යි. මාටිස් එක ගන්න පුළුවන් ඔයාලට රුපියල් 1000යි. මෙයා කවුද? ලිවියම් රෙඩ්. අමතකත් වෙනවනේ. එයාව ගන්න පුළුවන් රුපියල් 1000න්. ඒ වගේම තමයි කහ පාට බබාව ගන්න පුළුවන්. කීයෙන්ද? රුපියල් 900න්. බලන්නකො එයා මාරම ලස්සනයි. එහෙනම් ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින් කතා කරන්න 076 02 36 837. මෙයාලගෙන් මේ ටික විතරයි තියෙන්නේ අනේ දෙන්න. ආයෙ නම් ඉල්ලන්න එපා. අද ඉවර වෙයි. ඉක්මනින් ඉතින් කතා කරලා මැසේජ් එකක් දාලා පැකේජ් එක වෙන් කරගන්න. ඉතින් පහුගිය දාපු පැකේජ් ඔක්කොම ටික සේල් වුණා. ඉතින් ගත්තු හැමෝටම ගොඩාක්ම ගොඩාක්ම ස්තුතියි අපිට දෙන සපෝට් එකට. ඉතින් අලුතින් පටන් ගත්තා වගේ නෙමෙයි. ආයෙ නැගිටින කෙනෙක් මම. ඉතින් මට දුන්නු ඒ සපෝට් එකට ගොඩක් ස්තුතියි. මේ වගේ ලස්සන වැරයිටිස් වලින් මල් ගන්න ඕනි නම් කතා කරන්න. ඔයාලගේ හිතේ තියෙන මලත් මේ අතරේ තියෙනවා නම් කියන්න. පැකේජ් එකක් විදිහට හරි තනි මව් ශාකයක් විදිහට හරි ඒ ටික දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. තවත් පුංචි දෙයක් තියෙනවා වීඩියෝ එකේ බලන්න. මෙන්න මෙතන තියෙන මේ ෆ්ලෑෂ් එකක් තමයි මේ ෆ්ලෑෂ් බට්ටෙක්. එයාගේ කොලෙත් ෆ්ලෑෂ් වෙලා තියෙන මේ. බලන්නකො මාරම ලස්සනයි ඈ. ඉතින් මේ විදිහේ ලස්සන වැරයිටිස් තියෙනවා අපේ ඇන්තූරියම් ලෝකේ. ඉතින් ඕන කෙනෙක් ඉන්නවනම් මැසේජ් එකක් දාන්න මේ වැරයිටිස් වලින් ඔයාලගේ හිත ගිය මලක් තියෙනවා නම් දෙන්න පුළුවන් නම් අපි බලමු නේද? එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්..